एक पंति अपने में एक अपने गिदर है एक एवं एक साक्षी दरन गुड़ाक दिन एक में भूमि इन नव खंडों साले में अपने गिदर वाके ही थे अपने हम देखने में कटे का तोड़ा अपने कॉन्सर्ट केरुआ और दूसरा बकेरुआ इतने बटे में बात का महापुद्ध महाया कुना अपने में आदर नहीं आपका तलबु जाहिर या कुना पुष्पित के सहर के गमन मगार गले आंटे में पूंछी खोलना धीरे शक्ति या कुना पुते समहर वेला अवटा भी जकला तीनों तारुणियों में यानवा අනේ කවුරුවත් අඬන්නේ නැහැ මොකද අඬන්නේ යාගේ යාළුව සිහි බුද්ධියෙන් නැහැ ඒ වගේ සිහි බුද්ධියක් නැති මත්ද්‍රව්‍ය පාවිච්චි කරන යාළුවෝ ඉන්න රටක හැම කොල්ලෙක්ම කඳුළු සලනවා දකිනකොට ගොඩක් දුකයි හර්ෂ පුතේ ඔබ එකපාරක් ඇස් දෙක අරලා බලුවනම් ඔබ මේ ලෝකේ වැටිපුරම සතුටු වෙන කොල්ල බබටපත් වෙනවා මේ හැම කොල්ලෙකුගේම ඇස්වල තියෙන්නේ කඳුළු මේ හැම කොල්ලෙක්ම ගැට ගන්න වෙලක් වෙලක් ගන්න තියෙන්නේ ඇස්වල කඳුළු ඔබට වෙඩි උන්නේ එල්ල කලේ අපේ මුදල් වලින් අපේ කතරෙන් පාර්ලිමේන්තුවට ගෙහෙලා අපේ සල්ලි වලින් ගත්ත පිස්තෝලයක උණ්ඩයක් උඹේ දෙල්ල පසාරු කරගෙන ගිය මගේ රත්තරන් පුතේ එදා මට මතකයි උඹව ඔබ අපේ එක්කව වෙලා කොන්සර්ට් එකක් කරනකොට අක්කව පුතුමේට පත් කරන්න ඕනේ වුණා මේ කතාව අක්කවත්තා උඹ දන්නේ නැතුව ඇති හර්ෂ පුතේ එදා අක්ක විභාගෙට යන දවසේ අපි වීඩියෝ එකක් හදුවා අක්කට කොන්සර්ට් එක දවසේ පෙන්නන්න හර්ෂ මට කෝල් එකක් ගන්නවා ඒ කාලේ WhatsApp තිබුණේ නැහැ ඒ කාලේ වීඩියෝ ෂෙයා කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ මට කතා කරලා කියනවා සර් එන්න අක්ක පුදු පාන පත්තු කරලා ගියා ඉස්කෝලේ අපි හොරෙන් ගම්මු වීඩියෝ එක කියලා මේ හර්ෂ පුතාගේ දේහය රටටම පෙන්නපු මනෝජ් මහත්තයත් එක්ක මම මේ ගෙදරට ආවා කැමරාවක් උස්සගෙන මනෝජ් හිතන්නේ නැතුව ඇති මේ පාර සිරසට පෙන්නන්න වීඩියෝ එක ගන්න හර්ෂ පුතාගේ දේහය ගාවට එන්න ලැබෙයි කියලා අපි එනකොට දුරගෙන ඇවිල්ලා අපිව පිළි අරගෙන මේ ගේ ඇතුළට අම්මයි තාත්තයි එක්කලා පෙන්නනවා ගංග සර් අක්කගේ බොට්ටික ඊයේ රෑ පාඩම් කරපු බොට්ටික මේ මේසෙ උඩ තියෙන්නේ මේ අක්ක පත්තු කරලා විභාගෙට ගිය පහන තියෙන්නේ වීඩියෝ කරගන්න සර් අක්ක හැමදාම බුදියනකොට ඇට තියෙන පොට්ටයක් තුරුල් කරගෙන බුදියන්නේ ඒ පොට්ටේ දෙයින් සර් වරගෙන යන්න මේකේ ෆොටෝ එකක් කියලා හර්ෂ පුතේ ඔබ පෙන්නුවා මට මතකයි උගේ අක්කට ඔබ ඉච්චර ආදරේ කළා ඒ රත්තරන් අක්ක ඉච්චර සෙනෙහසකින් බලාගත්තා ඔබට තිබුණ මහා පුදුම හැකියාවක් බයිසිකලයක් අරගෙන වේගෙන් යනකොට අපි ඒ අයට සාප කරනවා හැබැයි පුතේ ඔබ hina වෙලා ගියේ කාටවත් විනයක් කරන ගමනක් නෙවෙයි ඔබට ඔබේ බයිසිකලයේ රෝද දෙක 100ට 100ක් සුවර තිබුණා ඔබ පෙන්නුව දස්කම් මේ රටේ ගොඩක් අයගේ සිත්තුලෙක් දැන් වෙලා තියෙනවා ඒ හින්දා ආදරණීය රත්තරන් පුතේ ලපිත මට කතා කරලා මේ පණිවිඩේ කියනකොට මගේ කකුල් දෙක වාරු නැතුව ගියේ ඇත්තටමයි අවමංගල උත්සවවල ගිහිල්ලා අපි කතා පවත්වලා තියෙනවා පුතේ මෙච්චර හැමුම් බර වෙලා නැහැ මම කවමදාකවත් හැබැයි උඹේ ඔය දේහයේ ඉස්සරහට වෙලා ඉඳගෙන මෙහෙම කතා කරන්න ලේ කියලා හිතුවේ නැහැ සීල් මහත්මා කියන්නේ ගමේ හිටපු රත්තරන් අහිංසක මිනිස්සේ රත්තරන් අහිංසක තාත්තා කෙනෙක් හැමදාම හරි දවසක මට කොල්ලෙක් ඉන්නවා මගේ පෙට්ටියට කර ගහන්න කියලා අද රත්තරන් තාත්තගේ කරපතින් තව ටිකකින් සදහටම දෙලෙත් පියාගෙන යන මේ ආදරණීය පුතා ජීවිතයක් ආරම්භ කළා පියුමාලිත් එක්කලා පියුමාලි දුවේ උඹටත් උගන්නලා තියෙන සර් මමයි උඹලා දෙන්න ලස්සන ජීවිතයක් ආරම්භ කරලා ධර්මල්ල සමාජයට හදලා මේ ආපිලිගම් පුරවරේ ලස්සනට ඉන්නවා බලන්න පුෂ්පිත සරුත් බලාගෙන හිටියා අද උඹව තනි කරලා දාලා හර්ෂ පුතා යන්න යනවා ආයි කවදාවත් නොවන ගමනක් යන්න යනවා හර්ෂට මේ පාරේ වෙනදට බිම ගෙන ආපු බයිසිකලේ ආයේ මේ ගෙදර ඇවිල්ලා
මේ දුරකඩ නවත්තන්න හම්බ වෙන්නේ නැහැ. පුතේ උඹල කර තියාගෙන යන්න ඒ සහෝදරයෝ ටික බලාගෙන ඉන්නවා. කඳුළු සලමින් බලාගෙන ඉන්නවා. ඒ නිසා මං ආදරෙන් මතක් කරනවා. ඉතාම ගෞරවයෙන් ඉල්ලනවා හර්ෂ පුතේ මට එක දෙයක් කරන්න බැරි වුණා දනසිදුවේ. ඒකට මට සමා වෙන්න. ඒ තමයි ආ මල්ලි වෙනුවෙන් කියන්න තියෙන මොනවදෝ දෙයක් පෑනක් අරගෙන කොලයක් අරගෙන උඹලියලා තිබුණා. ඒ නියුලුම්මා මල්ලිගේ අතට තුරුල් කරගන්න දීලා තිබුණා. පෙට්ටිය අන්තිම තප්පරයේ වහනකම් මට ඒ ලියුම් කඩදාසි අතට ගන්න බැරි වුණා දනසිදුවේ. දත්තනම් මං උඹල හැමෝටම ඇහෙන්න ඒ මල්ලිගේ අතේ තියෙන ලියුම්මට අක්කා ලියලා තියෙන වචන ටික කියනවා. කවුරු එපා කිව්වත් මල්ලි තනියම පෙට්ටියට වෙලා ඉඳගෙන ඒ ලියුම කියවයි. එහෙනම් හර්ෂ පුතේ උඹ යන ගමන ඉතාම ගෞරවයෙන් ඵලයන් මේ හැමෝගේම ඇස්වල තියෙන්නේ රත්තරම් වටිනාකමක් උඹ අද ජාතික වීරවරේ උඹ වෙනුවෙන් නිට්ටඹුවේ පිළිනුවක් හදමු කියලා අද අන්තර්ජාලේ නිකුත් වෙලා තියෙනවා පරිවිඩයක් අපි උඹ සෙන්පතියෙක් වෙලා ඉන්නේ උඹ අපිට වීරවරියක් වීරවරේ ඒ නිසා අපි හැමෝම එකතු වෙලා මේ මුළු හාපිටිකමටම මේ මුළු ලංකාවටම තිරිසන් මේසුන් දෙපත්තු කරපු ඒ තිරිසන් පාපතරයින්ට ඇහෙන්න හයියෙන් අපි එකතු වෙලා හයියෙන් අපි එකතු වෙලා ඉතාම ගෞරවයෙන් යුතුව මේ මොහොතේදී අපි ප්‍රාර්ථනා කරමු හර්ෂ පුතේ ඔබට නිවන් සුව ලැබෙන්නට කියලා මට අවසරයි මේ වචන ටිකක් කියන්න කොච්චර කඩා හැරුණත් කඳුළු දරාගෙන ඉන්න බල බැරි තරම් පපුව වේදනා දුන්නත් මේ ටිකයි කියන්න දවසක් ඉන්නේ නෑ පුතේ ඒ හින්දායි මේ කියන්නේ මගේ රත්තරනේ මේක කියන්නේ 22යි 5 වෙනි මාසේ 11 වෙනිදා ඔබ අද අපරාධ යනවා ඒක අවුරුදු 27කට කලින් මට මල්ලියෙක් ගෙනත් දුන්න අම්මා ඒ උඹයි කොල්ලෝ ඔබ වෙනුවෙන් මගේ අම්මා නොකරපු දෙයක් නෑ එතරම් ආශිර්වාදේ මට කියන්න දෙත වෙලා තියෙන්නේ වීරයෝ කතාව ඉක්මනට ඉවර කරනවා මචං වීරයෝ කතාව ඉක්මනට ඉවර කරනවා රත්තරන් පුතේ උඹට අදාමර දිවස්සුවේ